සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා අදත් එකතු වෙන DT Education ගේ YouTube channel එකත් එක්ක. ඉතින් අද මම අරන් අවිලා තියෙන ඔයාලට ප්‍රාග් ඓතිහාසික වාසස්ථාන ලේසියෙන් මතක තියාගන්න පුළුවන් ක්‍රමයක්. අපි බලමු මොකද්ද මේ ක්‍රමය කියලා. මිනිහා ගල් කන්දේ ඉඳන් පතිගේ වෙරළේ බුදියන්නේ. බණ්ඩ හොරාටයි හැමදා කන්දේ දඩ යෙමේ යන්නේ. සීගිරි අලිගල පොතාන පහත රටේ වේලෙන්නේ. කුරුවිට දොඹ කිතුලේ බෙලි පහත රටේ පවතින්නේ. පාහියංගල මේ ලෙන් ටික තෙත් කලාපේ බව දන්නේ. ඉතින් මෙන්න මේ වගේ ලස්සන කවියකින් තමයි අපි ප්‍රාග් ඓතිහාසික වාසස්ථාන ටික මතක තියාගන්න යන්නේ. අපි බලමු දැන් මේ එක පදෙන් පදයට මොකද්ද මේකේ තේරුම කියලා. මිනිහා ගල් කන්දේ ඉඳන් පතිගේ වෙරළේ බුදියන්නේ. ඉතින් ඒ පෙළියෙන් කියවෙන්නේ වේරලාශිත එලිමහන් වාසස්ථාන. මිනිහා ගල් කන්ද බුන්දල පතිරාජවැල. දෙවනි පදේ බණ්ඩ හොරාටයි හැමදා කන්දේ දඩයමේ යන්නේ. ඒකෙන් කියවෙන්නේ කඳුකර එලිමහන් දඩයම් වාසස්ථාන. බණ්ඩාරවැල හෝටන් තැන්න. ඊට පස්සේ සීගිරි අලිගල පොතාන පහත රටේ වේලෙන්නේ. ඒකෙන් කියවෙන්නේ පහත රට වියලි කලාපීය ලෙන් සීගිරිය අලිගල පොතාන. ඊට පස්සේ කුරුවිට දොඹ කිතුලේ බෙලි පහත රටේ පවතින්නේ. තෙත් කලාපීය ලෙන් බෙල්ලම් පැදි පෑලැස්ස. පාහියංගලය මේ ලෙන් ටික තෙත් කලාපයේ බව දන්නේ. පහත රට තෙත් කලාපීය ලෙන්. පාහියංගල බට දොඹ ලෙන කිතුල්ගල බෙලි ලෙන. ඉතින් ඔන්න ඔහොම තමයි අපි ප්‍රාග් ඓතිහාසික වාසස්ථාන ප්‍රාග් ඓතිහාසික එලිමහන් වාසස්ථාන ටික මතක තියාගන්න. මම හිතනවා ඔයාලට මේ ක්‍රමය ලේසි වෙන්නේ නැති කියලා. ඒ වගේ තව මේ වගේ ලේසි ක්‍රම මේ වීඩියෝ එකේ අනුක්‍රම ප්‍රතිසංස්කරණ මතක තියාගන්න ලේසි ක්‍රමයක් තියෙනවා. ඊට පස්සේ මේ වීඩියෝ එකේ ඔය වගේව ගොඩක් තියෙනවා මතක තියාගන්න ලේසි ක්‍රම. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න. ඔයාලගේ අදහස් හරි මොන හරි තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. තව යාළුවොට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙන්නකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. Stick it.